අයිබෝන් හැමෝටම ICT and English with Dhanush YouTube channel එකට ඔයාලව පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ Zoom එකේ අලුත්ම තියෙන option එකක් Immersive view ගැන. ඒතර මීට කලින් ඔයාලා Zoom පාවිච්චි කරලා ඇති, දැමුත් පාවිච්චි කරනවා. මෙතන Zoom එකේ තියෙනවා views වර්ග ටිකක්. right? ඒතර මෙතන speaker තියෙනවා, gallery තියෙනවා. මෙන්න මෙතන තියෙනවා Immersive view කියලා. right? එතන full screen view, immersive view, gallery view, speaker කියලා තියෙනවා. right. දැන් මෙතන තියෙන gallery view එකේ එතකොට gallery වගේ join වෙලා ඉන්න පිටු 30ක් හරි 40ක් හරි 50ක් හරි 100ක් හරි ඒ ඔක්කොම පෙන්නනවා. හරි immersive view එකේදී එතන තියෙනවා views වර්ග කීපයක්. හරි. එතන තියෙනවා choose immersive view කියලා gather everyone in the same view. Participants using older versions may see others with a dark background කියලා තියෙනවා. එතකොට මේකෙදි වෙන්නේ මීටින් එකට සම්බන්ධ වෙලා ඉන්න ඔක්කොම එක view එකකට ගේනවා. right? එතකොට මෙතන තියෙනවා place participants into view automatically manually කියලා. එතකොට අපිට manually කියලා දුන්නොත් සම්බන්ධ වෙලා ඉන්න ස්ටුඩන්ට්ස්ලා එක එක තැන්වල අර අපි පන්තියේ වාඩි කරනවා වගේ එක එක තැන්වලට දාන්න පුළුවන්. automatically කියලා දුන්නාම automatically තමයි ඒ කියන්නේ ස්වයංක්‍රීයවම එයාලව place කරලා පෙන්නනවා. ඊළඟ කාරණේ immersive view එක දැන් අපි හිතමුකෝ දැන් 10 දෙනෙක් join වෙලා ඉන්නවා class එකේ. එතකොට මම immersive view එක add කරනවා. එතකොට ඒ 10 විතරයි පෙන්වන්නේ immersive view එකේ. එතකොට දැන් අපි හිතමුකෝ ඊට පස්සේ සම්බන්ධ වුණා කියලා. තව 15 දෙනෙක්. ඒතර ඔක්කොම 25ක් හිටියට immersive view එකේ පෙන්වන්නේ 10යි. එතකොට ආයෙ කරන්න ඕනේ ආයෙ එතනින් close කරලා ආයෙ view එක open කරන්න ඕනේ. හරි නැත්නම් අර සමහරලාට ඔයාලට හිතේ යා පන්තියේ 10ක් හිටියට කෝ දෙන්නයි නෙමේ immersive view එකේ පෙන්වන්නේ කියලා. ඒකට හේතුව අරක. එහෙම කරන්න ඕනේ. ඒතර මෙතන තියෙනවා views වර්ග කීපයක්, right? මෙතන තියෙනවා views වර්ග 4යි, 8යි, 11. හරි? ඒතර පළවෙනි එක තමයි art gallery, right? ඒතර අපි බලමු මේ view එක කොහොමද පෙන්වන්නේ කියලා. මෙතන click කරලා start කියලා දුන්නාම මෙන්න මේ විදිහට පෙන්නනවා. එතකොට මේකේ පහක් තමයි මුලටම පෙන්වන්නේ. හරි? එතකොට ටීචර්ව පෙන්නනවා මැදට. දැන් මේ මම ඉන්නේ මේ හරියේ. හරි ඊට අමතරව ස්ටුඩන්ට්ස්ලා පෙන්නනවා. right? එතකොට මෙතනින් අපි ක්ලික් කරලා view කියන එක ක්ලික් කරලා ආයෙත් පුළුවන් change immersive view යන්න. එතකොට මොන අපි දැන් බැලුවා පළවෙනි එක art gallery. දෙවෙනි එක auditorium. එතකොට අර auditorium එක ඉන්නවා වගේ classroom එක පෙන්නනවා. හරි? මෙතන දැන් අර මම ඔටෝමැටිකලි දීලා තියෙන්නේ මැනුවලි දුන්නාම අපිට පුළුවන් මේ එක එක තැනට ස්ටුඩන්ට්ස්ලාව මේව කරන්න. ඒතර මේකෙදි ස්ටුඩන්ට්ස්ලා සහ ටීචර්ත් එක්ක 25ක් ඔක්කොම පෙන්නනවා. හරි ඔඩිටෝරියම් view එකේදී. එතකොට ඔඩිටෝරියම් එකේ ඉන්නවා වගේ ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා වීඩියෝ ඔන් කරලා තිබ්බොත් ඒකත් පෙන්නනවා. ඒතර ඇත්තටම ඔඩිටෝරියම් එකේ ඉන්නවා වගේ ඒ එන්වයරන්මන්ට් එක ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ තියෙනවා seats 6ක් තියෙන්නේ board room, right? right. එතකොට මෙන්න මේ විදිය තමයි පෙන්නන්නේ. එතකොට එතන 6යි. right? තව view එකක් තියෙනවා chat. අපි සාමාන්‍යයෙන් chat කරද්දී දෙන්නෙන්නේ chat කරන්නේ නේ. එතකොට ඔන්න දෙන්නෙක් වාඩි වෙලා කතා කරනවා වගේ. එතකොට දෙන්නයි පෙන්නන්නේ. හරි? මීටින් එකේ ගොඩක් ඉන්න පුළුවන්. හැබැයි දෙන්නයි පෙන්නන්නේ. ඊට පස්සේ තියෙනවා cafe එකක් ඉන්නවා වගේ, right? cafe view එකක් තියෙනවා. ඒකෙදිත් දෙන්නයි තියෙන්නේ. එතකොට මෙතන මගේ account එකෙන් මම log වෙලා ඉන්න එක මේ පෙන්නන්නේ. එතකොට තව එක්කෙනෙක් පෙන්නනවා. ඊට පස්සේ තව view එකක් තියෙනවා classroom එකක්. දැන් ගොඩක් වෙලාවට මේක අපිට දාන්න පුළුවන් අපි classes කරනකොට. එතකොට teacher මේ හරිය පෙන්නනවා students-ලා වාඩි වෙලා ඉන්නවා. classroom එකේ ඉන්නවා වගේම තමයි. එතකොට අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් වෙලාවට. auditorium එකයි classroom එකයි තමයි ගොඩක් වෙලාවට අපිට ගැලපෙන්නේ. ඒතර kitchen එක තියෙනවා. ඒතර kitchen එකක ඉන්නවා වගේ අත්දැකීම අරන් අපිට පුළුවන් මීටින් එක මෙහෙවන්න. right? ඊට පස්සේ තව view එකක් තියෙනවා. අපි මේ view එක බලමු. ඊට පස්සේ තියෙන learning pods. right? ඒතර ගොඩාක් අපිට පුළුවන් ස්ටුඩන්ට්ස් ලා මේව කරන්න. right? sheets 24ක් තියෙනවා. එතකොට ස්ටුඩන්ට්ස් ලා 24කට මේව කරන්න පුළුවන්. එතකොට එකකට 6ක් වගේ එක පොඩ් එකකට ස්ටුඩන්ට්ස් ලා වැඩිලා පෙන්නනවා. ඊළඟ එක මෙතන තියෙනවා turn on your video කියලා. ඒතර වීඩියෝ එක on කරොත් වීඩියෝ එක ඒ වෙලාවට මේව වෙනවා. portraits කියලා තියෙනවා. එතකොට portraits විදිහට පෙන්නනවා. හරි? ඡායාරූප විදිහට පෙන්නනවා. ඒකෙත් limited
ප්‍රමාණයක් තමයි තියෙන්නේ. හරි. ඔක්කොම ස්ටුඩන්ට්ස්ලා පෙන්නන්නේ නැහැ. ඊළඟ එක right ski lift කියලා තියෙනවා. අපි ඒක සිලෙක්ට් කරලා ඕපන් කරලා බලමු කොහොමද ඒක තියෙන්නේ කියලා. right. එතකොට අර ලිෆ්ට් එක යනවා වගේ අත්දැකීමක් තමයි ඒකේ තියෙන්නේ. ඒ විදිහට අපිට පුළුවන් immersive view එක පාවිච්චි කරලා එක එක views වර්ග පාවිච්චි කරන්න. හරි. එතකොට දැන් මෙතන මම මැනුවලි එකක් දාලා පෙන්නන්නම්. ඔන්න මැනුවලි ඔඩිටෝරියම් මෙතන මම දානවා. එතනින් අපිට ස්ටුඩන්ට්ස්ලා ඉන්නව නම් පේනවනේ. හරි දැන් මේකේ කවුරු ලොග් වෙලා නැති හින්දා නෑ. එතකොට අපිට මේ අවශ්‍ය තැනට ස්ටුඩන්ට්ව දාන්න පුළුවන්. හිතමු අපි කමල් කියලා කෙනෙක් මේ හරිය ඉන්නවා කියලා එයාව ඩ්‍රැග් කරලා මේ හරියට දාන්න පුළුවන්. හරි. ඒ විදිහ මේව කරන්න පුළුවන්. ඒතර ඔයාලත් මේක immersive view එක පෙන්වන්න නැත්නම් ඔයාලගේ zoom එක desktop එකේ හරි මොබයිල් ෆෝන් එකේ තියෙනවා නම් app එක ඒක අප්ඩේට් කරගන්න. එතකොට මේක පෙන්වන්නේ නැත්තම්. හරි. එතකොට ගොඩක් ඉන්ටරැක්ටිව් විදිහට ළමයිත් ආසයි. මේ අපිට classroom environment එක වෙනස් විදිහකට පාවිච්චි කරන්න පුළුවන්. ඒක කොහොමද මේ rooms breakout rooms පාවිච්චි කරන්න කියලා මම වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒකත් බලන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. එහෙනම් මේ විදිහේ වීඩියෝස් ටිකටම බලන්න ICT and English with Danush YouTube channel එක subscribe කරන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා.